Ishis Kitchen එකට ඔයගොල්ලන් ආයුබෝවන් කියලා පිළිගන්නවා. මම අද හදන්න යන්නේ සව් දොදොල්. ඉතින් මේ සව් දොදොල් හරිම රසයි. ඒ වගේම ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු සව් දොදොල් හදන්න අවශ්‍ය දේවල් මොනවද කියලා. සව් ග්‍රෑම් 150ක්, සීනි ග්‍රෑම් 200ක්, පොල් ග්‍රෑම් 200ක්, ඒ වගේම කරදමුංගු ඇට 3-4ක් අවශ්‍ය වෙනවා. මම ඒ ටික කුඩු කරගෙන ආවා. ලුණු තේ හැඳි කාලක් විතර වතුර. අපි දැන් සව් දොදොල් හදමු. මුලින්ම භාජනයක් අරගෙන එයට පොල් එකතු කරගන්නවා. ඒ වගේම සව් එකතු කරනවා. ලුණුත් එකතු කරනවා. දැන් මේක හොඳට මිශ්‍ර කරන්න ඕනේ. පොල් සව් ලුණු හොඳට මිශ්‍ර කරන්න ඕනේ. පොල් වල වතුර ගතිය තියෙන හින්දා වතුර අවශ්‍ය වෙන්නේ නැහැ. මම දැන් මේ සව් මිශ්‍රණය කුමාලයෙන් තම්බ ගන්නයි යන්නේ. මේ විදිහට ස්ටිමර් එකට වතුර එකතු කරලා රත් වෙන්න තියලා තියෙන්න ඕනේ. පිරිසුදු දෙක කැලක් හරි සර්වෙට් එකක් හරි අරගෙන මේ සව් මිශ්‍රණය එකතු කරන්න ඕනේ. මම මේ ආකාරයට ඔතා ගන්නවා. මේ විදිහට මම ගැටයක් දා ගන්නවා ස්ටීම් කරන හින්දා. මම දැන් මේ ටික විනාඩි 10ක් 15ක් විතර කාලයක් ස්ටීම් කරගන්නයි යන්නේ. දැන් අපේ සව් පිට්ටු එක තැම්බෙලා තියෙන්නේ. සව් පිට්ටු එක තැම්බෙන්න විනාඩි 10ක් විතර ගියා. අපි බලමු. මම දැන් මේක වෙන භාජනයකට දා ගන්නවා. සව් පිට්ටු එකේ තියෙන කැට ගතිය අපි හොඳට කඩා ගන්න ඕනේ මේ වගේ. මම දැන් සීනි කැරමල් කරගන්න යන්නේ. මුලින්ම භාජනයක් ලිපේ තියලා සීනි මේසෙන්දි 5ක් එකතු කරගන්නවා. මේ කාරයට කරකවන්න. සීනි ටික මේ ආකාරයට කැරමල් වුණාම උණු වතුර කෝප භාගයක් එකතු කරනවා. ඊට පස්සේ ඉතිරි සීනි ටිකත් එකතු කරනවා. මම දැන් කරදමුංගු කුඩු එකතු කරනවා. දැන් පැණි ටික හොඳට උණු වෙලා තියෙන්නේ. හැන්දට බර ගතියක් තේරෙනවා. මට පේනවා ඇති. මම දැන් සව් මිශ්‍රණය එකතු කරනවා. හොඳින් කවලම් කරන්න ඕනේ. දැන් පදම හොඳට ඇවිල්ලා තියෙන්නේ. හොඳට පදම ආවම මේ විදිහට මිශ්‍රණය එකතු වෙනවා. ගන්න පේනවා ඇති මේ විදිහට මිශ්‍රණය එකතු වෙනවා. ඒ කියන්නේ හොඳට පදම ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් මේක ලිපෙන් අයින් කරගමු. අපි දැන් කලින් බටර් ගාගත්ත තැටියකට මේ මිශ්‍රණය එකතු කරමු. මේ ආකාරයට තුනී කරන්න ඕනේ. අපි දැන් කෑලි මාක් කරගමු. ඊට පස්සේ කෑලි කපා ගන්න පුළුවන්. මේ සව් දොදොල් එක ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. හරිම රසයි. ඕගොල්ලෝ හදලා රස බලන්න. ඉතින් ඔයගොල්ලන් මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මගේ අලුත් වීඩියෝස් බලා ගන්න ඊළඟ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඔයාලට සුබ දවසක්.